Marketing and Food and Beverage Manager Vas Gunawardena මහත්මයා ඉන්නවා මාත් එක්ක. ආයුබෝවන්. ආයුබෝවන්. සාමාන්‍යයෙන් තඹ පන්නිත් එක්ක ගොඩාක් වැඩ කරපු ආයතනයක් තමයි ඇවෙන්රා බීච් හික්කඩුව කියලා කියන්නේ. දැන් අවුරුදු 10ක් පුරාවට ලොකු ගමනක් ඇවිල්ලා තියෙනවා. මේ ගැන මොකක්ද ඔබතුමාගේ අදහස? ඇත්තටම අවුරුදු 10ක් තඹ පන්නි එකත් එක්ක ඉන්න එක අපි ගෞරවයක් අපටත්. මොකද ගාල්ල දිස්ත්‍රික්කයට මේ වගේ දෙයක් කරන එකට තඹපන්නි ටීම් එකට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඇවෙන්රා බීච් ආයතනය ඇත්තටම අපි සභාපතිතුමාට ස්තුතිවන්ත කරන්න ඕනේ. මුලින්දම අපට අනුග්‍රහය දක්වන්න තඹපන්නි ජොයින්ට් වෙලා ඉන්න කියලා අපිව දිරිමත් කරනවා. මොකද කොළඹ නිතරම BMHH වගේ ඉවෙන්ට්ස් ගොඩක් තියෙනවා. ඉතින් අපි ඒ ගාලු පුරවරයට මේ වගේ දෙයක් අපට ඉතා අනගි. ඉතින් අපි ඒ ගරු සභාපතිතුමාටත් විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕනේ අපට මේ විදිහට හයියක් දෙන එකට සහ තඹපන්නි ටීම් එකට. දස වසරක අභිමානය සමගින් තඹපන්නි ඉවෙන්ට්ස් ඔබ වෙත ගෙන එන දකුණු ලක දැවැන්තම විවාහ මංගල ප්‍රදර්ශනය තඹපන්නි වෙඩින් ෆෙයා විත් හැල්සියොන් බැන්ක්වට්.